අයිබෝන්. හරි, ඉතින් අද අපි 𝗪𝗏 එපිසෝඩ් එකේ පළවෙනි එපිසෝඩ් එක කලින් අපි ඉන්ට්‍රොඩක්ෂන් එකක් කරා. ඉතින් අද අපි පටන් ගන්නවා 𝗪𝗏 ෆස්ට් ලෙසන් එක. මම හිතනවා ඔයගොල්ලෝ එහෙම කියලා. හරි. අයියෝ බලන්න කරනවා අපේ වෙබ් බ්‍රවුසර් එකේ සෙට් කරනවා. හරි. අද ඉතින් යන්නේ ෆස්ට් පාර්ට් එක. ඉතින් මම පාර්ට් එකක් කරන් හිටමු මොකද මට කියලා වදින්න. අද අපි මේ UI හදන විදිහ දෙනවා. ඉතින් මම මේකේ බෑග්ග්‍රවුන්ඩ් ඉමේජ් එක යූස් කරන්නේ මොකද මම ගාම මේකේ බෑග්ග්‍රවුන්ඩ් ඉමේජ් නැහැ. ඒක හේතුව. ඉතින් මම හැබැයි කරන විදිහ කියලා දෙන්නම් මම කාටද. මම දැන් මෙතන යනවා 𝗪𝗏 කියලා සර්ච් කරලා මම කලින් කියලා දුන්නා. ඔයාලනේ ඔයගොල්ලෝ මට ඇති මේක බලලා ඉන්න අනිවාර්යෙන්. ඒකට ඔයගොල්ලන්ට හොඳ අයිඩියා ගන්න පුළුවන්. දැන් අපි මෙතන යමු my predictor වලට. ඒ predictor වල තියෙනවා මම හදාගත්ත 𝗪𝗏 ෆස්ට් ලෙසන් කියලා. ඉතින් ඒක ක්ලික් කරගෙන යන්න. දැන් ඉතින් his ඉතින් අපි ඒකට මෙහෙමයි. දැන් මේ ක්ලික් මේව කරද්දී අපි මුලින්ම list picker කියන එකක් ගන්නවා. list picker කියන්නේ හරියට බන් එකක් වගේ එකක්. ඉතින් අපි ඉන්න ඒක අරගමු. මෙන්න මෙතන ඔයගොල්ලෝ user interface එකේ තියෙන list picker කියලා. මෙන්න මේක දැන් ඉන්නවා. ඉතින් තව දෙයක් තියෙනවා. ඔයගොල්ලෝ මේ screen එක මෙතන සුදු. දැන් ඒක ඔය select කරාට පස්සේ screen එක select වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඒකෙන් ගිහිල්ලා මෙතන මේ screen size එක නැත්නම් screen theme කියන එකෙන් ඔයගොල්ලෝට device default ඔන්න ඔය වගේ එකක්. එහෙම නැත්නම් මෙන්න මෙහෙම ඩාර්ක් වගේ එකක්. පේනවනේ ඉන්නේ වගේ හදාගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තව කියනවා නම් අපිට මෙතන ස්ක්‍රෝල් කියන එක enable කරනවා. මම ඉතින් ස්ක්‍රෝල් කරන්න විදිහට හදාගන්න පුළුවන්. ඉතින් ඔය වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ටයිටල් එක මෙතන දෙන්න පුළුවන්. අපි දෙමු blue LED කියලා. හරි. ඒක හදාගත්තා. දැක්කනේ මෙන්න මෙතන වෙනස් වෙලා තියෙනවා. තව URL දෙන්න පුළුවන්. ඒක තියෙනවා අපිට version එකක් දෙන්න පුළුවන්. එතකොට ඒක බලා ගන්න පුළුවන් load වෙනකොට මේ ආකාරයෙන් ඉන් background color එක මෙතන වෙනස් කරන්න පුළුවන්. දැක්කනේ. එක එක පාටට මම මේක දාන්නම්කෝ. එතකොට අරක පෙන්නේ. ඒක හොඳයි. එහෙම නැත්නම් ඔයගොල්ලෝ background image එකක් මෙතනින් upload කරන්න පුළුවන්. but මගේ ගාව හරියන image එකක් නැහැ. ඔයගොල්ලෝ මම download කරන්න වෙනවා නම් මට හරියන image එකක් නැති හින්දා මම ඒක මේව කරන්නේ නැහැ. හරි. අපිට ඊපස්සේ බන් එක select කරලා ඒකේ පුළුවන් shape එකක් දෙන්න. rectangular ඒක තමයි තියෙන්නේ. round oval මොන කාරෙන් දෙන්න පුළුවන්. හරි. ඔන්න විදිහට දීලා මම දැන් මේකෙන් නම වෙනස් කර ගන්නවා test එක. මෙන්න මෙතන. ඔන්න වගේ නම වෙනස් කර ගන්නවා. connect to Bluetooth කියලා දෙනවා. ඊට පස්සේ මම ගන්නවා label එක. මේකේ තියෙන්නේ label එකක්. එහෙම නැත්නම් label එකක්. හරි. label එක තමයි. මේ දාගෙන මම මේක දාගන්නවා. මේ මොකද්ද? blue ඉතින් අපි මේ පළවෙනි ප්‍රොජෙක්ට් එක දාන්නේ ඕගොල්ලෝ මේක හදාගන්න Arduino වලින් LED එක on off කරන්න පුළුවන්. ඉතින් අද මේක UI එක විතරයි කතා කරන්නේ. BLUE to Bluetooth LED. Okay, Bluetooth LED client කියලා හෝ නැත්නම් යමනම දාන්න Bluetooth LED app කියලා මම දානවා. දැන් ඒකම සිලෙක්ට් කරලා මම මෙතන දෙනවා 24ක් විතර ෆොන්ට් සයිස් එක. නැත්නම් 30ක් විතර. හොඳයි. 30ක් විතර දීලා මට ඕන මේක සෙන්ටර් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මම දැන් මේකට තව ගන්නවා. අනිවාර්යෙන් මේකට ඕනේ තමයි Bluetooth. ඒකට ඔයගොල්ලෝ යන්න මෙන්න මෙතන social sensors connectivity එකට. connectivity එකේ තියෙනවා Bluetooth ඔයගොල්ලෝ දැන් serial තියෙනවා web කියලා තියෙනවා. දැන් අපිට ඕනේ Bluetooth client. ඒක අරන් ඇවිල්ලා දාන්න. එතකොට මෙතන non-visible components කියලා එකක් add වෙනවා. ඉතින් මේක app එකේ පේන්නේ නැහැ.
හැබැයි ඒක ඇප් එකේ බෑක් එන්ඩ් එකේ තියෙනවා. ඊට පස්සේ අපි මෙතන සෙන්සර්ස් වලින් දානවා ක්ලොක් කියලා එකක්. මේ ක්ලොක් එකත් අරගෙන දෙනවා. හරි. ඉතින් ඊට පස්සේ මේක අපි ඉස්සරහට සෙකන්ඩ් ලෙසන් එකේදී කතා කරමු. අපිට පුළුවන් ඊට පස්සේ දාම මේකේ තියෙනවා ඩිස්ටන්ස් වැලියු කියලා මොකක් හරි මේක දාන්න. එහෙම නැත්නම් මම දැන්ට දානවා මේ කෝඩිනේට් එකකින් ඉඳලා පොළට මෙන්න මේ horizontal arrangement එක මෙතන. After I am meant to but මම මෙතන බටන් එකක් ඇඩ් කරනවා. තව එකක් ඒකට මැට් කරන්න පුළුවන්. ඒතකොට ඔන්න ඔය විදිහට on off බටන් එක අපිට දාන්න පුළුවන්. හරි. අපි මේක දාගමු off විදිහට. මේක දාගමු on විදිහට. අපිට ඒක image එකක් දෙන්න පුළුවන්. ඒකින්ද ඔයගොල්ලෝ ඕඩියෝ වෙන අවශ්‍යතාවය නැහැ. ඔයගොල්ලෝ try කරලා බලන්න. මම මේ basic හදාගන්න ක්‍රම කිව්වා. ඉතින් අපිට වන්නම් පුළුවන් අර මම කරා වගේ layout ගිහිල්ලා මෙන්න මේ වගේ එකක් දාලා මෙන්න මෙතනද. ඕක දැන් සෙන්ටර් කරන්න ඕයි වගේ වැඩ කරන්න පුළුවන්. ඉතින් මම මේක බලමු සෙන්ටර් කරන්න. හරි. තිබ්බේ ගන්න නැති වුණා. visual එක කරන්න. අපි මෙතන දාමු. ඉතින් මෙන්න මේ ගොඩාක් හොඳ මේකක් මොකද මම හිතනවා ඇප් එකක් තාම හරියට ක්‍රියේට් කරන්න දන්නේ කෙනෙක්ට ගොඩාක් වැදගත් කියලා. අපිට ඒක සෙන්ඩ් කරනවා නම් මම හිතන්නේ පුළුවන් විදියක් ඇත්ති but මම දන්නේ අපි මෙතන ෆොන්ට් එක බෝල් කරන්න පුළුවන්. එතකොට බෑග්ග්‍රවුන්ඩ් එක නම් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඉටැලික් කරන්න පුළුවන්. එකේ ගියව කරලා බලන්න. මෙන්න මෙතනින් බාන සෙන්ටර් කරන්න. එහෙම සෙන්ටර් ගන්න ෂුවර් නෑ මට. සමහරවිට අපිට height එක වැඩි කරලා නැත්නම් width එක වැඩි කරලා කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේක තමයි බේසික් අයිඩියා එක මට දෙන්න ඕනෙලා තිබ්බේ. අපි ඕනම් පුළුවන් මේකත් සෙන්ටර් කරගන්න. මෝල් මේකේ සෙන්ටරින් ගැන වෙනම එකක් ගැන මොකද මටත් අයිඩියා එකක් නැහැ මේකේ සෙන්ටර් ගැන. මම හොඳ නියත දන්නේ මෙන්න මේ විදිහටමයි. ඉතින් මට අද ඕනෙලා තිබ්බේ මෙන්න මේකත් මේක sorry IoT check කියලා. ඔන්න මේකේ මොකක්ද අවුලක් එනවා. නෑ හරි joystick PD robot කියලා එකේ තියෙනවා. හරි ඔන්න ඕක නම් මම හදපු එක නෙමෙයි මම මේ try කරන්නේ ඔය කරපු එක. ඉතින් දැක්කනේ මෙන්න මේකේ select කරලා එන ගේමක් දෙන්න තියෙනවා. අපි ඉස්සරහට ඒක කොහොමද කරමු? මම පිටිට ගිහිල්ලා දැන් මම හදපු එකක් ඕනනම් පෙන්නන්නම්. Navindu Jayawardane කියලා බලමු තියෙන එකක්. ඒක මාස් කාර් පාකින් සිස්ටම් එකක් විදිහට මම හදපු එකක්. මම ඒක නම් ඔක්කොම මේකේ තියෙන්නේ මට මේකේ සෙන්ටර් කරපු විදිහ කියන්නේ මේක මෙච්චර ලොකු කරාට පස්සේ සෙන්ටර් වෙනවා. හැබැයි ඉතින් අපිට ඕනම දේ කරගන්න බෑ මෙන්න මෙහෙම වදින් තියන්න. ඒක තමයි තියෙන එක ෆෝල්ඩ් එකක් විදිහට දකින්නේ මම මේක. ඉතින් අපි බලමු ඉස්සරහට කොහොමද ඒක හදාගන්න කියලා. ඉතින් අද අපි දැන් මේකේ බේසික් මේක හදුවා. අපිට පුළුවන් මේක ඕන් කරාම LED ඕන් කරන්න මේක ඕෆ් කරාම මේක ගන්න අපිට බලමු. ඊළඟ එකේදී පුළුවන් වුණොත් මෙතන image animation එකක් දාමු ඕන් කරද්දී LED ඕන් වෙනවා කියලා මෙතනින් පෙන්නනවා. එන්නේ විදිහට. ඉතින් මේක තමයි බස් මේක ඉතින් මම පළවෙනි link ටික දාලා තියන්න. ඕගොල්ලන්ට ඕන් LED image එක. එතකොට ඔයක ලෑස්තිලා ඉන්න පුළුවන්. ඉතින් ඉක්මනටම ලෑස්තිලා ඉන්න සෙකන්ඩ් එකකින් හමු වෙනවා. එහෙනම් guys මට අද කියන්නේ සුබ දවසක්. හැම ඉරිදාම සෙට්ලා ඉන්න. හරියට උදේට හදලා නැහැ. ඉරිදා සෙට්ලා ඉන්න. අපි වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා. Techivios